ගන්නවා. ඉතින් සතියක් විතර නිහඬයකින් තමයි මම අද වීඩියෝ එකක් කරන්න ගත්තේ. ඉතින් බොහෝ දෙනෙක් මගේ ඉල්ලලා තිබුණා ගෙදරට අඳින්න පහසු ඇඳුමක් කියලා දෙන්න කියලා. ඉතින් ඔබේ ඉල්ලීම තමයි අද ඉෂ්ට කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේකට මිනි ගොඩක් ගන්න අවශ්‍ය නැහැ. සාමාන්‍යයෙන් උරමින්මයි කපුවටමින්මයි විතරක් අරගෙන තමයි මම මේ අද ගවුම් කරන්න යන්නේ. ඉතින් ඔයාලට මේ සඳහා චීත ගන්න පුළුවන්, ලේස් කොපි රෙද්ද ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට කැමති රෙදි වර්ගයක් භාවිතා කරන්න පුළුවන්. ඉතින් බලමු අපි මුල තියෙන මේ ගවුම් කරගන්නේ කොහොමද කියලා. ඉතින් මම මේ ගවුමට ලේස් කොටන් අරගෙන තියෙනවා මීටර් 2ක්. ඒ කියන්නේ මට ඕන උසක් අරන් තියෙන මේ ඔයාලට කැමති උසකින් ගන්න පුළුවන්. ලේස් කොටන් මීටර් 2ක් අරන් තියෙනවා. ඊට පස්සේ මම ගත්තා බයින්ඩින් බයිස් පටි ගත්තා. බයින්ඩින් කියලා කියනවා. මේකේ මේ පාට කැමති පාටක් ගන්න පුළුවන්. මම මේ මල් වලට ගැලපෙන විදිහට තමයි මේ එක පාටක් තෝරගෙන තියෙන්නේ. ඉතින් මේක ඕනම කඩේකින් රෙදි කඩේකින් ගන්න පුළුවන්. මීටර් 3මාරක් තියෙනවා. රුපියල් 30ක් තමයි වෙන්නේ. ඉතින් අපිට හදා ගන්නත් පුළුවන්. නමුත් මේක ගන්න එක ලේසි. කඩවල වල හැම කඩේකම වගේ තියෙනවා මේක ගන්න. දැන් මේ රෙදි කොටස ගන්නදී මම ඉස්සලා මේක කොලයක ඇඳලා පෙන්නන්න හිතුවා පැහැදිලි වෙන්න නිසා. පැහැදිලි වෙන්න ඕන නිසා දැන් මේකේ මම අරන් තියෙන්නේ ඔයා හිතන්න උස වගේ දෙගුණක රෙදි ප්‍රමාණයක් තමයි අරන් තියෙන්නේ. ඊට පස්සේ අපි මේක හොඳ පිට ඇතුළට හිටින්න මේ විදිහට නමා ගන්නවා. නමාගෙන නැවත අපි මේක මේ අතට නමා ගන්නවා. එතකොට අපි කොටස් 4කට තමයි මේක නැමිලා තියෙන්නේ. මේ පසුගිය පාඩම් වලත් මේක මම කරලා තියෙනවා. එතකොට බලවාටි තමයි මේ පැත්තට තියෙන්නේ. බලවාටි 4ක් තියෙනවා. ඊට පස්සේ අපි මේකේ නිමි ලකුණු කරන හැටි ලේසි. නිමි 2යි ඕනේ කියලා කිව්වා. පපුව වටයි උර වටයි විතරයි මම ගත්තේ. ඉස්සලම මෙතන ඉඳන් මේ නැම්මේ ඉඳන් මේ පැත්තට ලකුණු කරනවා උරමින්ම දෙකට බෙදලා එන උත්තරේ. ඊට පස්සේ මෙතන ඉඳන් නැම්මේ ඉඳන් පහළට ලකුණු කරනවා උරමින්ම දෙකට බෙදලා අඟලක් එකතු කරලා එන උත්තරේ මෙතනට. ඊට පස්සේ අපි දකුණු අත පැත්තට නැම්මේ ඉඳන් බලවාටිය පැත්තට හරස් රේඛාවක් ඇඳලා ඒකේ ලකුණු කරනවා අපි පපුවට මෙන්න 4ට බෙදලා අඟල් 2ක් එකතු කරලා. මොකද මේක ලිහිල් වඳින ඇඳුමක් නිසා මම අඟල් 2ක මහුම් වාසියක් එකතු කරා. ඔයගලන්ට අඟල් 1ක් වුණත් එකතු කරන්නත් පුළුවන්. ඊට පස්සේ මෙතන ඉඳන් පහළටත් මම ලකුණු කරා උරමින්ම 2ට බෙදලා අඟල් 1ක් එකතු කරලා එන උත්තරේ. කියන්නේ මේ උත්තරේම තමයි මෙතනටත් මම ලකුණු කරලා තියෙන්නේ. ඊට පස්සේ නැවත නැම්මේ ඉඳන් දකුණට හරස් රේඛාවක් ඇඳලා ඊට පස්සේ මෙන්න මේ කිහිලි කට මෙතන ලකුණු වෙන්නේ කිහිලි කට අපේ. මෙතන ඉඳන් පහළට මම කෙලින්ම රේඛාවක් ඇඳලා වාටිය දක්වා. ඊට පස්සේ මේ පැත්තට ලකුණු කරලා තියෙනවා අඟල් 2මාරක්. ඔයාලට පුළුවන් 2ක් ලකුණු කරන්නත් පුළුවන්. අඟල් 1මාරක් ලකුණු කරන්නත් පුළුවන්. මම මෙතන 2මාරක් ලකුණු කරා මෙතන ඉඳන් මේ පැත්තට. ඊට පස්සේ මේ පහළම තියෙන වාටිය කොටසට ගන්න ප්‍රමාණය ඊට පස්සේ මම මේ කීලි කටේ ඉඳන් පහළට ගහපු රේඛාවේ ලකුණු කරලා එතන ඉඳන් පිටතට ලකුණු කරා අඟල් 2ක් ලකුණු කරලා මෙන්න මේ හැඩයට එන්න ඇඳ ගන්නයි තියෙන්නේ. ඊට පස්සේ කිහිලි කට හදද්දී අපි මෙන්න මෙතන ඉඳන් ඔයාලට පේනවා මෙතන ඉඳන් අඟල් 3 කාලක් පහළට දාලා ඇල රේඛාවක් ගහනවා. ඊට පස්සේ අපි මෙතන වෙනදා වගේම චුට්ටක් මේ පැත්තට අඩු වේගෙන යන්න රේඛාවක් ඇඳලා මම මේ කළු පාටින් ඇඳලා තියෙන්නේ පිටිපස්ස කිහිලි කට. ඊට පස්සේ ඉදිරිපස්ස කිහිලි කට අදිද්දි මෙතන ඉඳන් අඟල් කාලක් හරි භාගයක් දැම්මත් කමන්නේ. මෙහෙම පොඩි හැඩයකට ඇඳ ගන්න තියෙන්නේ. ඉදිරිපස්ස කොටසට තමයි මේක එන්නේ. ඊට පස්සේ කර මෙතන උරිස්සේ ඉඳන් මේ සම වෙන්න මෙතන ඉඳන් මම ලකුණු කරලා තියෙනවා. මේ උරිස්සෙන් භාගයක් ලකුණු කරන්නත් පුළුවන්. නැත්නම් 3මාරක් ලකුණු කරන්නත් පුළුවන්. 3ක් විතර ලකුණු කරත් කමන්නේ. මෙතන ඉඳන් පහළට ඔයගලන්ට අවශ්‍ය කර ගැඹුරු ලකුණු කර ගන්න පුළුවන්. නැත්නම් ඔයාලට ලේසිම ක්‍රමයක් තියෙනවා. මෙන්න මේ දුරේ ඉඳන් අඟල් 2ක් විතර ඉහළට දාලා මේක ලකුණු කරලා කර කැමැති හැඩයකට ඇඳ ගන්න පුළුවන්. V හැඩයකට ගන්නත් පුළුවන්. කැමැති හැඩයකට ඇඳ ගන්න පුළුවන්. මම මෙතනිනුත් තව චුට්ටක් ඔයාලට පේනවා මෙතනින් පොඩ්ඩක් අඟල් 1මාරක් විතර දාලා පොඩි හැඩයක් අරන් තියෙන්නේ. එතකොට මේක තමයි අපේ ඉදිරිපසට යන කොටස. පිටිපස කරන් දිද්දී මෙතන නම් අඟල් 3ක් විතර පල්ලෙහාට දාලා මෙහෙම උරිස කෙලවරටම යා කරගන්න තියෙන්නේ. ඊට පස්සේ අපි මේක කපා ගමු. බලන්න මෙතනත් මම මෙන්න මේ අපි ගහපු කොළ පාට රේඛාවේ
ඉඳන් අඟල් භාගයක් ඉහළට ලකුණු කරලා පොඩි හැඩයක් දීලා මෙහෙට ඇඳලා තමයි තියෙන්නේ. ඊට පස්සේ මම යන්නේ මේක මේ විදිහටම තමයි ඔයගොල්ලෝ රෙද්ද ඇඳගත්තා නම් හොඳ ලේසි. එතකොට රෙද්දෙම ඇඳ ගන්න මම ඔයාලට රෙද්ද ඇඳන් පේන්නේ නැති හින්දා තමයි මේක කොලයක මේ විදිහට ඇඳේ. ඊට පස්සේ අපි මෙන්න මේ පිටිපස්ස කර තමයි මෙහෙම කපන්න. උරිස්ස රේඛාව කපන්න මෙහෙම. ඊට පස්සේ අපි මේකේ මෙතන අඟල් භාගය ඉහළට දාපු තැන මේ විදිහට කපා ගන්න. කපා ගත්තට පස්සේ මෙතන දිග ඇරලා මෙතන වෙන් කරගන්න. නැම්මක් තියෙන එතන. ඊට පස්සේ මේ උඩ කොටස අපි කියන්නේ අපි පිටිපස සමාවෙන ඉදිරිපස කරන්නේ මේ තියෙන කොළ පාටින් ඇඳලා ඒ කොටස අපි මෙහෙම නමලා තියාගන්න. මේක තමයි අපේ ගවුමේ පිටිපස්ස කොටස. ඊට මේකේ මෙන්න මෙතන හැඩයකට පොඩි හැඩයක් දීලා මම කපලා තියෙනවා. මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. එතකොට මේක අපේ ඉදිරිපස කොටස. මේක අපේ ගවුමේ පිටිපස්ස කොටස. මේක අත්‍රාහිත ඇඳුමක්. අපිට මේ වගේම තමයි ඔයාලා රෙද්දෙත් කපා ගන්න ඕනේ. බලන්න මම මේ කොළ පාටින් ඇඳලා තියෙන්නේ ඉදිරිපස කොටස. එතකොට මේ පැත්තට ඉදිරිපසටයි පිටිපසටයි කළු පාට රේඛාවමයි. මෙතන ඉඳන් මේ පැත්තට මම ටිකක් වැඩිපුර හැඩ කරලා තියෙනවා. අඟල් 3මාරක් දාලා තියෙනවා මේ පැත්තට. ඉතින් මේ විදිහට තමයි තියෙන්නේ. කළු පාටින් ඇඳලා තියෙන්නේ මගේ ගවුමේ පිටිපස්ස කොටස. උරිස් දෙක මුට්ටු කරන්න යන්නේ මම. මේක අඟල් භාගයක මම වාසියම තියලා තියෙන්නේ. උරිස් මුට්ටු කරගෙන උරිස් දෙකම මේ විදිහට මුට්ටු කරගන්න. උරිස්ස මුට්ටු කරලා මේක ඔයාලට සිග්සැග් කරන්නත් පුළුවන්, ඔලොක් කරගන්නත් පුළුවන්. නැත්නම් මෙහෙම සාමාන්‍යයෙන් මැහුමක් ගහන්න. මේ මැහුම් වාසියට දෙපැත්තට ඈඩ් කරලා කන පිටපැත්තේ දෙපැත්තට මේ වගේ මැහුමක් ගහගන්න. ඊට පස්සේ බලමු අපි මේකේ බයස් පටිය අල්ලන්නේ කොහොමද කියලා. බලමු බයස් පටිය අල්ලන හැටි. දැන් මෙතන අඟල් කාලක් තියෙන්නේ. කාලට හිටින්න තමයි අපි මෙන්න මේ රෙදි කොටස තියලා මෙතනින් මෙහෙම නමා ගන්නවා. නමාගෙන මේ ගානට තමයි අපි මේක අල්ලගෙන යන්න ඕනේ. හරියට පේනවා. මෙන්න මේ විදිහට තමයි දිගටම මේක අල්ලගෙන යන්න ඕනේ. බලන්න. මේ විදිහටම අනිත් අතටත් බයස් පටිය අල්ලගෙන යන්න. ඒකත් කොටසකට ඇල්ලුවා. මේ විදිහට තමයි තියෙන්නේ. ඊට පස්සේ අනිත් අත් කොටසටත් මේ විදිහටම තමයි අපි මේ බයස් පටිය අල්ලගන්නේ. අපි ඊට පස්සේ මෙන්න මේ රවුම් හැඩේ මෙතන මහන්න යන්නේ. කරට ෆේසින් මේ පයිපින් එක අල්ලන්න කලින් මෙන්න මේ ටික තමයි මහන්න යන්නේ. මේ විදිහට මෙතන තියෙන්නේ. ඊට පස්සේ අපි මේකේ කර වටේටත් අර ඉස්සලා
අත් වටේට බයස් පටිය ඇල්ලුව විදිහටම අල්ලගෙන යන්නයි තියෙන්නේ. මේ කර වටේට පටිය අල්ලන්න කලින් මෙන්න මෙතන මේ බයස් පටියේ අඩියක් විතර ඉස්සරහට තියලා එතන ඉඳන් තමයි මම මේක මහගෙන යන්නේ. අපි හිතමු මෙතන කියලා. මෙතන ඊට පස්සේ අපි මෙතනට එනකම් මම මේක දෙකට නමලා මහගෙන යනවා. බලන්න. අඩියක් විතර මම මැහුවා. ඊට පස්සේ අපි කොටස තියන්න. තියලා ඊට පස්සේ අපි මහගෙන යනවා මේක. ඉතල වගේම මේ බයිස් පටිය අල්ලපු විදිහට මේ කර වටේට තියලා මහගෙන යන්න තියෙනවා. එතකොට මෙන්න මේ විදිහට තමයි මේ පැත්තේ තියෙන්න ඕනේ මේ මෙතන මේ විදිහට කර වටේටම මහන්න. මෙතනට තව අඩියක් විතර පටිය දෙකට කපලා මේක ඉස්සල වගේම දෙකට නවලා මහගෙන යන්න පුළුවන්. ඊට පස්සේ අපිට මෙන්න මේ කෙලවරට පොඩි ගැටයක් දාගන්න. මෙතනත් ඒ විදිහටම පොඩි ගැටයක් දාගන්න. ඊට පස්සේ අපි මේකේ සයිඩ් එක මුට්ටු කරන්න යන්නේ. අපි සයිඩ් එක මහන්න යන්නේ අංශය කිරිකට කෙලවරේ ඉන්න අඟල් භාගයක මෙහම වාසිය තියලා මේ විදිහටම අනිත් පැත්තත් සම්බන්ධ කරලා මහ ගන්න. ඊට පස්සේ වලට පුළුවන් එකේ වාටිය මහ ගන්න. ඉතින් අද මම කියලා දුන්නේ ඔයාලට සරලවම ගවුමක් මහ ගන්න විදිහ. ඉතින් තවත් අපි ඉදිරියට බලමු ගවුම මොස්තර ගොඩක් කියලා දෙන්න මගේ අදහසක් තියෙනවා. ඒ වගේම අද පාඩමේ මොන හරි ගැටලු තියෙනවා නම් මට කෝල් කරන්න පුළුවන්. ඒ වගේම පාඩම ගැන අදහස් සහ යෝජනා වලට කමෙන්ට් කරන්න පුළුවන්. මගේ වීඩියෝට ඔයාලා ආස නම් කැමති නම් ලයික් එකක් දාන්න. ඒ වගේම යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඉතින් තවත් මෙවැනි පාඩමකින් අපි හමු වෙමු. ආයුබෝවන්.